අයිබෝන් අද ට්‍රිලියන් ඉලෙක්ට්‍රොනික්ස් YouTube channel එකෙන් ඔගොල්ලන්ට අලුත් ප්‍රොඩක්ට් එකක් ගෙනල්ලා තියෙනවා. මේක ඇවිල්ලා XLR ස්ටුඩියෝ මයික්‍රොෆෝන් එකක්. අපි බලමු මේක අන්බොක්ස් කරලා කොහොමද මේ මයික් එක ක්වොලිටි එක සහ ඒ වගේම මේක කොහොමද පැක් කරලා තියෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන්. මේක මේ වගේ බොක්ස් එකක තමයි එන්නේ. මේ බොක්ස් එක සාමාන්‍යයෙන් අඩි එකමාරක් අඩියක් වගේ තමයි දිග පළල තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ප්‍රොඩක්ට් එක ගැන සියලුම විස්තර මේක ගහලා තියෙනවා. හදලා තියෙන්නේ චයිනා වල මැනුෆැක්චරින්. ඉතින් මයික් එක ගැන ඔක්කොම විස්තර ටික මේකේ තියෙනවා. ඒගොල්ලන්ගේ තව මේකේ තියෙන විස්තර වර්ගයක් මේ බොක්ස් එකේ ගහලා තියෙනවා. හරි අපි බලමු මේක අන්බොක්ස් කරගෙන කොහොමද මේ මයික් එක තියෙන්නේ කියලා. මේක අන්බොක්ස් කරගන්නවා. ඔයගලන්ට මුලින්ම මේකේ හම්බ වෙනවා යූසර් මැනුවල් එකක්. ඒ වගේම මේකේ ප්‍රොඩක්ට් එක ගැන සියලුම විස්තර ටික මේ මැනුවල් එකේ සඳහන් වෙනවා. මේක හයි කරගන්න විදිහ, මේකට හම්බ වෙන අනිත් උපාංග ටිකත් එක්කම හොඳ. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පොප් ෆිල්ටර් එක. එකත් හොඳටම තියෙනවා. හොඳ හයියට තියෙන ප්‍රොඩක්ට් එකක්. ඒකත් පැත්තකින් තියාගමු. මෙන්න මේ විදිහට තමයි මේක ඇස්රුම් කරලා තියෙන්නේ. වෙනම මේකේ කවර් එකක් තියෙනවා. ඉතින් අනෙත් ස්ටුඩියෝ මයික් වලට වැඩිය ඇත්තටම හොඳ ක්වොලිටි එකක් පේනවා. මයික් එක ගොඩක් බරයි. ග්‍රෑම් 250ක් විතර වගේ බර තියෙනවා. මෙතන තියෙන XLR සොකට් එක. ඒ වගේම ඔයගොල්ලන්ට තව මේකට හම්බ වෙනවා මයික්‍රොෆෝන් මවුන්ට් එක. ඒකත් හොඳ බරකින් තියෙන හොඳ ප්‍රොඩක්ට් එකක්. හොඳ හයියට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි, ඒකට අමතරව ආයි දීලා තියෙනවා මයික් එකේ ඩස්ට් කැප් එක. ආයි තියෙන්නේ මෙන්න මේ જાති කේබල් එකක් තියෙනවා. මේ කේබල් එකට වෙනම වයර් ටයි වගේ සෙට් එකක් එවලා තියෙනවා මේ ආම් එක දිගට මේක ෆික්ස් කරගන්න. ඉතින් මේ කේබල් එක ඇවිල්ලා XLR male to female socket දෙකක් තියෙන්නේ. එතකොට මේක යූස් කරන්න වෙන ඔයගොල්ලන්ට මික්සර් එකකට, ඒ වගේම මේක මේ කනෙක්ටර් එක තියෙන ඕනම ඔඩියෝ ඉන් එකක් තියෙන, මයික්‍රොෆෝන් ඉන් එකක් තියෙන ඕනම යුනිට් එකකට මේ මයික් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ආයි දීලා තියෙනවා මේකත් RAM 300ක් විතර බරයි. මේකට තමයි මේසෙ හයි වෙන ස්ටෑන්ඩ් එක. ඉතින් මේක උනත් හොඳ ප්‍රොඩක්ට් එකක්. හොඳ හයියට තියෙන ප්‍රොඩක්ට් එකක්. හොඳ බරකින් තියෙනවා. මයික් එක හෙලවෙන්නේ නැහැ. ආයි මේකට හයි කරපුවාම ඒකෙත් ඒගොල්ලන්ගේ නම සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව ආයි දීලා තියෙන්නේ මේකේ මේන් ස්ටෑන්ඩ් එක. මේන් ස්ටෑන්ඩ් එකත් ගොඩක් බරයි. ඒ වගේම සියලුම ක්ලිප් ටික ඔක්කොම මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ මයික් එක මේකේ ඇස්රුම් කරලා තියෙන්නේ. මේ මයික් එක ගැන කියනවා නම් මයික් එක නම් හොඳ සෙන්සිටිව්, හොඳ ගේන් එකක් තියෙන මයික් එකක්. ඉතින් හොඳටම ස්ටුඩියෝ එකක යූස් කරන්න පුළුවන් හොඳ ක්වොලිටි මයික් එකක්. ඔයගොල්ලන්ට පේනවත් ඇති. මේක මම ලං කරලා පෙන්නන්නම්. හොඳ ක්වොලිටි එකක් තියෙන මයික් එකක්. හරි, ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක ගැන තවත් මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් ඔය පල්ලෙහා තියෙන කමෙන්ට් පේජ් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඉක්මනින් පිළිතුරු සපයන්නම්. ඒ වගේම මම අපේ ටෙලිෆෝන් නම්බර් එකත් මේකට දාන්නම්. ඒකෙන් ඔයගොල්ලන්ට මේක ගැන සියලුම විස්තර දැනගන්න පුළුවන්. මේ මයික් එක අපේ ට්‍රිලියන් ඉලෙක්ට්‍රොනික්ස් Facebook page එක හරහා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් ඔන්ලයින් ඕඩර් කරලා. ඒ වගේම මම අපේ ටෙලිෆෝන් නම්බර් එක, WhatsApp නම්බර් එක මේකේ දානවා. මේක හරහාත් ඔයගොල්ලන්ට මේක ඔන්ලයින් ගෙදරට ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකක් සමග අපි හමු යමු. ගිහින් එන්නම්. සුබ දවසක්.